At Oxford College of Business, we offer world-class business qualifications awarded by some of the best universities in the world. That's because all we do, all we are, is business education. තොරතුරු දැනගැනීමේ අයිතිවාසිකම පිළිබඳ කොමිෂන් සභාවේ සභාපතිවරයා ලෙස මහින්ද ගම්මන් පිළ මහතා පත් වූ අතර සෙසු සමාජිකයන් ලෙස කිශාලි පින්ටෝ ජයවර්ධන මෙනවිය නීතිඥ එස්.ජී. පුංචි හේවා හිටපු විනිසුරු සලීම් බර්ෂුක් සහ ත්‍යාගනාදන් සෙල්වකුමාරන් යන මහතුරුන් පත් කෙරුණා.